Hello everyone, welcome back. ඔන්න අද ඔයාලත් එක්ක ස්මෝකි අයි එකක් ක්‍රියේට් කරන්නයි යන්නේ. ඕනම ෆන්ක්ෂන් එකකට ඕනම අවුට්ෆිට් එකකට ගැලපෙන අයි මේකප් එකක් තමයි ස්මෝකි අයි කියන්නේ. එහෙනම් අපි බලමු. හැමදේටම කලින් මම මගේ eyelids concealer කරලා තියන්නේ. මුලින්ම මම eyeliner pencil එකේ මගේ water line එකයි උඩ lash line එකයි ඇඳ ගන්නවා. එහෙම අඳිනකොට 100%ක් පර්ෆෙක්ට් වෙන්න ඕනේ නෑ. මොකද අපි ඊට පස්සේ මේක ස්මජ් කරන හින්දා. මම දැන් මගේ ෂේඩ් බ්‍රෂ් එකට black eyeshadow අරගෙන apply කරන්නයි යන්නේ. එහෙම apply කරනකොට ඔයාලා ළඟ තියෙන ඕනම eyeshadow එකක් black color එකෙන් use කරන්න පුළුවන්. ඒ වගේම ඒක apply කරන විදිය 100%ක් perfect වෙන්න ඕනෙත් නෑ, neat වෙන්න ඕනෙත් නෑ. මොකද අපි ඊළඟට මේක smoky කරන හින්දා. මම දැන් මගේ eye crease එකට dark brown apply කරන්නයි යන්නේ. ඒකට ඔයාලා ළඟ තියෙන ඕනම කලර් එකක් ඔයාලා කැමති විදිහට apply කරන්න පුළුවන්. හැබැයි මම හිතනවා universally ගොඩක් වෙලාවට match වෙන කලර් එකක් තමයි ඕනම skin එකකට මේ dark brown කියන්නේ. ඔයාලගේ lower lash එකටත් මේ විදිහටම colours apply කරන්න ඕන අමතක කරන්න එපා. ලාස්ට් ස්ටෙප් එක තමයි ඔයාලගේ ස්කින් එකට ළඟින්ම යන කලර් එකකින් මේ කලර්ස් ඔක්කොම බ්ලෙන්ඩ් කරගන්න එක. ඒකට ඔයාලගේ ස්කින් එකට ගොඩක්ම ගැලපෙන පාටක් තමයි තෝරගන්න ඕනේ.
ඔයාලා අද මේ කරපු ස්මෝකි අයි ඉෆෙක්ට් එකට ගොඩක් කැමති වෙයි කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරගන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අමතක නොකර subscribe කරන්න. Bye. Love you all.